Welcome to my channel. අද යාලා තියන්නේ top filter එකේ review එකක් පොඩි විශේෂයක් කියන්න ඕන. top filter එකට power head එකක් ඉන්නේ. මම power head එක අයින් කරලා දිනවා මට අවශ්‍යතාවය නිසා. මම දාලා තියෙන pump එකක් පේනවා ඉතින්. ඔන්නම තමයි හොඳ flow rate එකක් තියෙනවා ඒකින්ද වතුරට. ඔය ඉතින් මම pump එක මේ 4 feet tank එක මේක වගේ. මම channel එකේ ඉන්න කට්ටිය දන්නවා මේක 4 feet tank එක වගේ. ලයිට් එක දාමු අපි. ඔන්න ඔක තමයි ෆිල්ටර් බොක්ස් එක. යටින් දැන් පම්ප් එකෙන් වතුර ලයින් එක උඩට එන්නේ. ඔන්නම නිල් පාට බටේ දිගේ උඩට ඇවිල්ලා ෆිල්ටර් බොක්ස් එකට ඉන්න එනවා. මුලින්ම කියන්න ෆිල්ටර් බොක්ස් එක අපි ඔරිජිනල් ගන්නකොට මුකුත් හම්බෙන්නේ නැහැ ඕකේ. අපිම තමයි දා ගන්න ඕනේ මීඩියා ස්ටික් එක කවර් ගන්න ඕනේ ස්පොන්ජ්, ඇක්ටිව් කාබන්, සෙරමික් රින්ග්ස්, බයෝ බෝල්ස් එහෙම දාන්න පුළුවන්. අර පැත්තෙන් තමයි ඕවර් ලයින් එක අවුට් වෙන්නේ. අපි නම් බලමු කොහොමද ටැංක් එකේ වතුර ටික ඉන්නේ කියලා. වහලා අරගමු. ඔන්නම තමයි ටැංක් එකට වතුර ටික ඉන්නේ ෆිල්ටර් බොක්ස් එකේ. ඒ PVC බටේ ගැන හිතන්න එපා. අරක තමයි වතුර වැටෙන්නේ බොක්ස් එකේ. ඔරිජිනල් විදිය. පේන ඇති ටැංක් එකේ මැද්දෙන් තමයි වතුර ටික ඉන්නේ. ටැංක් එකට ඉන්නේ මැද්දෙන් පොඩි නොයිස් එක වැඩි. එතකොට මොකද මේ වෝටර් ලෙවල් එකයි අවුට් වෙන බටේ ලයින් එකයි පොඩ්ඩක් දුර වැඩි. ඒකින්ද වතුර වැටෙන සද්දේ පොඩ්ඩක් නෙමෙයි ටිකක් ගොඩක් වැඩි. ඒකින්ද මම නම් කරේ මම PVC පටාංගලේ බටේ ගහලා තිනවා ෂොකට් එක කෙලින් පේන ඇති. ලීක් මුකුත් නැහැ. කෙලින්ම මම පේන ඇති වතුර බින්දුවක්වත් ලීක් වෙන්නේ නැහැ ටැංකිය එක. එතනින් වතුර ලයින් එක ගියහලා තියෙනවා PVC බට වලින් ටැංක් එකේ කෙළවරටම. මොකද මම ආසන ටැංක් එකේ මැද්දෙන් වතුර ටික ඉන්නනකොට ඒක කැතයි ටැංකිය මුළු කැත වෙනවා. ඒකින්ද තේන ඇති මේ දෙකේ නොයිස් දෙකේ වෙනස මම අන්තිමට දාලා ඇති. ඒකින්ද ඒක බලන්න කොහොමද මම හදපු එකේ ඔරිජිනල් එක බොක්ස් එකේ වෙනස මගේ ටැංකියට අනුව සද්ද කොහොමද වෙනස් වෙන්නේ කියලා දාලා ඇති. පේන ඇති වතුර ලෙවල් එක මේකයි පොඩි චූටි අඟලක වගේ වෙනසක් තියෙන. ඒකින්ද මොකේ නොයිස් එක අඩුයි. ඒක අන්තිමට බලන්න පුළුවන් වට වෙනස. channel subscribe කරලා තියාගන්න. තවත් ටිකේ හම්බෙමු.